අපරිමිත දයාන්විත අසමසම කරුණාන්විත අල්ලාහ්ගේ නාමයෙන්. නියත සිදුවීම සිදුවන කල්හි එය සිදුවීම බොරු යැයි කියන්නෙකු නැත. එය සියලු දෑ උඩු යටිකුරු කරනු ඇත. මහ පොළව චණ්ඩ කම්පනයකින් කම්පනය වන කල්හි තවද කඳු සුණු විසුණු කරනු ලැබ එය විසිරුණු දූවිලි බවට පත්වන්නේය. තවද නුඹලා පංක්ති තුනක් වන්නාහුය. දකුණුපස ජනයා, දකුණුපස ජනයා කොතරම් භාග්‍යවන්තද? වම්පස ජනයා, වම්පස ජනයා කෙතරම් අභාග්‍යවන්තද? ප්‍රමුඛ වූවෝ ප්‍රමුඛ වූවෝ වෙති. ඔවුහු අල්ලාහට සමීප වූවෝ වෙති. ඔවුන් භාග්‍යයෙන් යුත් ජන්නාවන් එනම් ස්වර්ග උයන්හිය. ඔවුන්ගෙන් වැඩි දෙනෙක් පෙර සිටි ජනයා අතුරින් වෙති. තවද පසුකාලීන ජනයා අතුරින් ඔවුන්ගෙන් ටික දෙනෙකු වෙති. ඔවුන් රන් මුවා යහන්වලය. එකිනෙකාට මුහුණ ලා එහි මත හාන්සි වන්නන්ව සිටිති. සදාකාලික දරුවෝ ඔවුන් වටා සේවය කරමින් සැරිසරති. ගලා බසින උල්පතකින් මිදි පැන් මුව විට දක්වා පුරවාගත් ගුරුලේත්තුද කෙණ්ඩි සහ කුසලානද සමග සැරිසරති. එය පානය කිරීමෙන් ඔවුනට එයින් හිස කැරකෙවිල්ලක් හෝ ඔවුන්ගේ සිහිය වෙනස් වීමක් හෝ සිදු නොවෙයි. තවද ඔවුන් විසින් තෝරා ගනු ලබන පළතුරු සමග ඔවුන් ආශා කරන පක්ෂි මාංශ සමගද ඔව්හු ඔවුන් වෙත ගෙනවිත් දෙති. තවද කොපු තුළ සැඟවුණු මුතු මෙන් වූ හූරුන් ඊන් එනම් මියුලැසියන්ද සිටිති. මේවා සියල්ල ඔවුනට ලැබෙනුයේ ඔවුන් කරමින් සිටි යහපත් දෑට ඵල විපාක වශයෙනි. ඔව්හු එහි අල්ලාප සල්ලාප හෝ පව්කාර කතාබහ ශ්‍රවණය නොකරති. ඔබට සාමය සැනසුම වේවා යන ප්‍රකාශයේ හඬ මිස. දකුණුපස ජනයා, දකුණුපස ජනයා කෙතරම් භාග්‍යවන්තද? ඔවුන් කටු නැති මසන් ගස් අතරෙහිද එක මත එක ගොඩ ගැසුණු කෙසෙල් කැන් අතරද විසිරී පවතින සෙවණෙහිද නිරතුරුව වෑහෙන ජලයෙහිද අධික පළතුරුහිද නොනවතින සහ තහනම් නොවන උච්චාරෝපිත ආසනයන්හිද ඔවුහු වෙති. අපි ඔවුන්ගේ භාර්යාවන් නව නිර්මාණයකින් නිර්මාණය කළෙමු. අපි ඔවුන් පෙම්බර සම වයසක කන්‍යාවන් බවට පත් කළෙමු. මේ සියල්ල දකුණුපස ජනයා සඳහාය. ඔවුන්ගෙන් වැඩි දෙනෙක් පෙර සිටි ජනයා අතුරින් වෙති. තවද ඔවුන්ගෙන් වැඩි දෙනෙක් පසුකාලීන ජනයා අතුරින්ද වෙති. වම්පස ජනයා, වම්පස ජනයා කෙතරම් අභාග්‍ය සම්පන්නද? ඔවුන් අග්නි පාතාලයෙහි හා නිම් නැති උණු දියෙහිය. තවද කළු දුම් සෙවණෙහිය. එහි සිසිලක්ද සැනසුමක්ද නැත. සැබැවින්ම ඔවුහු එයට පෙර සැප සම්පත්හි වූවෝය. තවද සාපරාධී පාපයන්හි ගැලී සිටියෝය. අප මිය ගොස් දූවිලි සහ ඇටකටු බවට පත් වූවායින් පසුද සැබැවින්ම අප මළවුන් අතුරින් නැගිටුනු ලබන්නේද? තවද අපගේ පැරණි පියවරුන්ද එසේම නැගිටුවනු ලබන්නේ දැයි ඔව්හු අසමින් සිටියහ. නබි මුහම්මද් මෙසේ පවසව්. සැබැවින්ම පෙර කාලයේ අයද පසු කාලයේ අයද සියල්ලෝම නියමිත දිනක එකට එක්රැස් කරනු ලබන්නෝය. නොමග ගිය අයලුනි, ප්‍රතික්ෂේප කරන්නනි. සැබැවින්ම නුඹලා සක්කූම් ගසින් ගෙඩි අනුභව කරන්නෝ වෙති. එහෙයින් නුඹලා එයින් කුස පුරවා ගන්නෝ වෙති. අනතුරුව නුඹලා ඒ මත නිම් නැති උණු දිය පානය කරන්නෝ වෙති. එවිට පිපාසිත ඔටුවා මෙන් නුඹලා පානය කරන්නෙහුය. මෙය විනිශ්චය දිනයේ ඔවුන්ගේ ආගන්තුක සත්කාරයයි. අපි නුඹලා මැව්වෙමු. කුමක් හෙයින්ද නුඹලා එය පිළි නොගන්නේ? නුඹලා පහ කරන ශුක්‍රාණු බිඳුව ගැන නුඹලා සලකා බැලුවේද? එමගින් මිනිසා වන ඔහුව නුඹලා මවන්නේද? නැතිනම් මවන්නෝ අපිද? අපි නුඹලා අතරට මරණය නිර්ණය කළෙමු.. අපි අභිබවා යනු ලබන්නන් නොවෙමු. නුඹලා වෙනුවට වෙනත් ජනතාවක් නුඹලා මෙන් වෙනස් කිරීමටද නුඹලා නොදන්නා වෙනත් ස්වරූපයකින් නුඹලා මැවීමටද අපි අසරණ නොවෙමු. නුඹලාගේ ප්‍රථම මැවීම ගැන සැබවින්ම නුඹලා දන්නෙහුය. නුඹලා මෙනෙහි නොකරන්නෙහුද? නුඹලා වපුරන දේ එනම් බීජ ගැන නුඹලා සලකා බැලුවේද? නුඹලාද එය වගා කරන්නේ? නැතහොත් වගා කරන්නෝ අපිද? අපට අබිමත නම් අපි ඒවා දහයියා බවට පත් කරන්නෙමු. එවිට නුඹලා අරුම පුදුම වී අපට දඩුවම් ලැබී ඇත. නොඑසේය අපි පරාජිතයෝ වීමුයි නුඹලා පවසනු ඇත. නුඹලා පානය කරන ජලය ගැන නුඹලා සලකා බැලුවේද? වලාකුළු වලින් එය පහළ කරන්නේ නුඹලාද? නැතහොත් පහළ කරන්නෝ අපිද? අපට අබිමත වී නම් එය ලුණු බවට පත් කළ හැකිය. නුඹලා කෘතඥ නොවන්නෙහුද? නුඹලා දල්වන ගින්න ගැන නුඹලා සලකා බැලුවේද? එහි ගස් මැව්වේ නුඹලාද? නැතහොත් ඒවායේ මැවුම්කරුවෝ අපිද? අපි එය සිහිපත් කිරීමේ සාධකයක් බවටත් අවශ්‍ය අයට ජීවනෝපායක් බවටත් පත් කළෙමු. නබි මුහම්මද්, උත්තරීතර වූ නුඹගේ පරමාධිපතිගේ නාමය සුවිශුද්ධ කරව්. නැත, තාරකාවන් පිහිටි තැන් මත දිවුරා සිටිමි. නුඹලා දැන සිටියා නම් සැබවින්ම එය ඉමහත් දිවුරුමකි. සැබවින්ම මෙය ගෞරවනීය අල් කුර්ආනයකි. මෙය සුරක්ෂිත ග්‍රන්ථයක සටහන් වූවකි. පිරිසිදු වූවන් මිස මෙය ස්පර්ශ නොකරති. මෙය විශ්වයාධිපතිගෙන් පහළ වූවකි. එසේනම් මෙම භාෂිතය ගැනද නුඹලා පහත් කොට සලකන්නේ. මෙය බොරු යැයි කීමද මෙම අනුග්‍රහයේ නුඹලාගේ කොටස වන්නේ. ප්‍රාණය උගුරු දණ්ඩට පැමිණි කල්හි එවිට නුඹලා අසරණව බලා සිටින්නෙහුය. අපි නුඹලාට වඩා ඔහුට සමීපව සිටිමු. එහෙත් නුඹලා නොදකින්නෙහුය. නුඹලා කිසිවෙකුගේ බලපෑමට යටත් නොවන්නේ නම්, එසේනම් නුඹලා සත්‍යවාදීහු නම් එය එනම් ප්‍රාණය නැවත කැඳවීමට නුඹලාට නොහැක්කේ මන්ද? ඔහු අල්ලාහට ඉතා සමීපස්ථ කරන ලද්දන්ගෙන් නම් ඔහු වෙනුවෙන් ශාන්තියද සුවඳ පැළෑටිද භාග්‍යයෙන් යුත් ජන්නාවද ඔහුටය. ඔහු දකුණුපස ජනයාගෙන් වී නම් එසේනම් දකුණුපස ජනයාගෙන් නුඹට සලාම් ශාන්තිය වේවා යැයි සුබ පැතුම්ය. ඔහු ප්‍රතික්ෂේප කරන නොමග ගියවුන්ගෙන් වී නම් ඔහුට නිම් නැති උණු දියෙන් සංග්‍රහ කිරීමද නිරා ගින්නෙහි දවාලීමද වේ. සැබවින්ම මෙය නිසැක සත්‍යමය. එබැවින් නබි මුහම්මද්, නුඹගේ උත්තරීතර වූ පරමාධිපතිගේ නාමය සුවිශුද්ධ කරව.